මේ වීඩියෝ එකෙන් අද අපි ඔයාලට අරගෙන ආවේ පිත්තර දාලා හදපු රසමරස බණ්ඩක්කා කරි එකක්. ඒ වගේම තවමත් ඔයාලා අපේ channel එක subscribe කරලා නැත්නම් දැන්මම පල්ලෙහා තියෙන subscribe button එක ඔබලා ඊට එහා පැත්තේ තියෙන bell icon එක ඔබන්නත් අමතක කරන්න එපා. මේ බණ්ඩක්කා කරි එක හදන්න අද අපි අරගෙන තියෙනවා රවුමකට කපාගත්ත බණ්ඩක්කා ග්‍රෑම් 250ක්. බිත්තර 2යි, තක්කාලි, අමුමිරිස් කරල් කිහිපයක්, ලූණු, සුදු ලූණු, රම්පේ කරපිංචා. මුලින්ම මේ විදිහට භාජනයක් අරගෙන එයට පොල් තෙල් මේ සැහැඳි දෙකක් පමණ එකතු කරන්න. පොල් තෙල් ටික රත් වුණාට පස්සේ අබ තේ හැන්දක් එකතු කරන්න. ඊළඟට ලූණු, සුදු ලූණු එකතු කරන්න. ඊළඟට රම්පේ කරපිංචා එකතු කරන්න. ඊළඟට රවුමට කපාගත්ත බණ්ඩක්කා එකතු කරන්න. බණ්ඩක්කා කපනකොට ටිකක් සිහින්ව කපා ගන්න. ඊළඟට අමුමිරිස් එකතු කරන්න. අමුමිරිස් එකතු කරලා හොඳින් කලවම් කරලා රස අනුව ලුණු එකතු කරන්න. ලුණු එකතු කරලා හොඳින් කලවම් කරන්න. කලවම් කරලා බණ්ඩක්කා බැදෙන්න මිනිත්තු 2ක් පමණ තියන්න. ඊට පස්සේ පියනකින් වහලා බණ්ඩක්කා ටික හොඳින් තැම්බෙන්න මිනිත්තු 10ක් පමණ තියන්න. මිනිත්තු 10කට පමණ පස්සේ පියන ඉවත් කරලා බණ්ඩක්කා ටික හොඳින් කලවම් කරලා එයට කහ කුඩු තේ හැඳි භාගයක් පමණ එකතු කරන්න. ඊළඟට 3-5 තේ හැන්දක් පමණ එකතු කරන්න. ඊළඟට ඔයාලට අවශ්‍ය ප්‍රමාණයට කෑලි මිරිස් එකතු කරගන්න. කෑලි මිරිස් එකතු කරලා හොඳින් කලවම් කරලා තක්කාලි එකතු කරන්න. තක්කාලි ටික එකතු කරලා හොඳින් කලවම් කරන්න. ඊළඟට බිත්තර 2 කඩලා මේ විදිහට එකතු කරන්න. එකතු කරලා හැන්දකින් හොඳින් කලවම් කරන්න. ඒ වගේම තවමත් ඔයාලා අපේ channel එක subscribe කරලා නැත්නම් දැන්මම පල්ලෙහා තියෙන subscribe button එක ඔබලා ඊට එහා පැත්තේ තියෙන bell icon එක ඔබන්නත් අමතක කරන්න එපා. මේ විදිහට හොඳින් කලවම් කරගත්තට පස්සේ බිත්තර ටික බැදෙන්න තවත් මිනිත්තු 5ක් පමණ තියන්න. මේ තියෙන්නේ මිනිත්තු 5කට පමණ පස්සේ අපි හදාගත්ත බණ්ඩක්කා කරි එක. ඔයාලත් මේ විදිහට බණ්ඩක්කා කරි එකක් හදලම බලන්නකෝ කොහොමද රස කියලා. ඉතින් වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම් යාළුවන්ට බලන්න ෂෙයා කරන්න. ඒ වගේම ඔයාලගේ අදහස් පහලින් කමෙන්ට් එකක් දාගෙන යන්නත් අමතක කරන්න එපා.